ආයුබෝවන් කියලා පිළිගන්නවා නිම්සර ගේමින් YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මොකක්ද කියලා ඔයාලා හැමෝම හොඳටම දන්නවා. එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් දැන් මතක් කරන්න, ඉතින් 20 26 අවුරුදු උදා වෙන්න තා පොඩි වෙලාවක් තියෙන. ඉතින් මං වීඩියෝ එක දාන වෙලාවත් එක්ක ඔයාලා බලන්න. ඉතින් ඒක තමයි යාළුවනේ 20 26 අවුරුද්ද සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් වීඩියෝ එකට ලයික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලා තියාගන්න. ඒතර මේ වගේ වීඩියෝස් වලට නොටිෆිකේෂන් එකක් විදියට වගේ ගාවටම ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. නෑ අපි යමු අද වීඩියෝ එක ගැන කතා කරන්න. එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද මොකද්ද මේ අරගෙන ඇවිල්ලා තියෙන තොරතුරු ටික කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔයාට දැන් කියන්න දෙයක් නෑනේ ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා කියන්නේ ලංකාවේ තිබ්බ ගේම් එකක් කියලා කවුරුත් දන්නවනේ. ඉතින් ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා ගේම් එකේ අප්ඩේට් එක බං තාම පරක්කු වෙන. දැන් අප්ඩේට් එක දෙනවා කියලා පෝස්ට් එක දාලා මාසයකුත් වෙන්න එනවා. ඉතින් යාළුවනේ උඹලා කටවල් උකවල් අරගෙන බලන් ඉන්නේ අප්ඩේට් එක දේවිද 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 කියලා. අප්ඩේට් එක දෙනවා මචං. ඉතින් කොහොමද දෙනවා තමයි අප්ඩේට් එක. ඒක නිසා ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අප්ඩේට් එක ඉක්මනට දේවි. ඉතින් මං හිතනවා ඉතින් අප්ඩේට් එක මචං දෙන්න කලින් ඔබ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒතර අප්ඩේට් එක ආපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ජනවාරි මාසේ වගේ වෙද්දි ජනවාරි මාසේ කොහොම හරි අප්ඩේට් එක දෙයි කියලා. ඉතින් මොනරාගල අප්ඩේට් එක කියලා උඹලා කවුරුත් දන්නවනේ. ඉතින් යාළුවනේ චැනල් එකට සපෝට් එකක් දෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න වීඩියෝ එකට. ඒ කියන්නේ ඔයාගේ අදහසත් අප්ඩේට් එක ගැන පහළින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම WhatsApp channel එකත් අපේ ෆලෝ කරන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙ ඒ WhatsApp channel එකේ link එක. ඉතින් ඒ වගේම යාළුවනේ අප්ඩේට් එකට ඇඩ් වෙන දේවල් ඔයාලට වීඩියෝ එකේ මං කලින් වීඩියෝස් වල කිව්වා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් දැන්ම ගිහිල්ලා බලන්න. ඉතින් අප්ඩේට් එක පරක්කු නිසා තමයි ඔයාලත් බලන් ඉන්න නිසා තමයි මේ විදිහට වීඩියෝ එකක් අරන් ආවේ. ඉතින් 2025 අවුරුද්දේ ඉවරයි බං. ඉතින් ඒක නිසා මං 2026 අවුරුද්ද සුබ වෙන්න කියන ගමන් 2025 අවුරුද්දේ අන්තිම වීඩියෝ එක මේ විදිහට දාලා ඉතින් ඔයාලා බලන් ඉන්න අප්ඩේට් එක එනකන් අප්ඩේට් එක ඉක්මනට දෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉතින් DC Games ලා ඉක්මනටම මොනරාගල අප්ඩේට් එක දෙයි. ඉතින් ඒ වගේම අප්ඩේට් එක ආව ගමන් දැනගන්න අපේ නිම්සර ගේමින් YouTube channel එක subscribe කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලට සුබ දවසක්.